අද වීඩියෝ එකෙන් කතා කරන්නේ සමානුපාතික වැඳුම් අඳින එකේ වැදගත්කම සහ මේ එක එක જાතියේ බොඩි ටයිප්ස් වලට මොන විදිහේ ස්ටයිල් කරොත්ද වඩාත්ම ලස්සන කියලා. ඉතින් හැම බොඩි ටයිප් එකක්ම යුනික්. අපි අපේ ශරීරයේ බර වැඩි කරගන්නවත්, බර අඩු කරගන්නවත්, අපේ ශරීරයේ හැඩය වෙනස් කරගන්නවත් ඕන නැහැ. මේ ඇඳුම් වලට හරියන විදිහට ඇඳුම් තමයි අපිට ෆිට වෙන්න ඕනේ. කොහොම නමුත් ඔයාගේ බොඩි ෂේප් එක අඳුර ගන්න එකෙන් ඔයාලට පුළුවන්කමක් ලැබෙනවා ඔයාගේ ශරීරයේ හැඩයට අනුව ඔයාට වඩාත්ම ගැළපෙන ඇඳුම් තෝරගන්න. ඉතින් ඔයාට ගැළපෙන ඇඳුම් තෝරගන්න කලින් අපි බලමු ඔයාගේ ශරීරයේ හැඩය, ඔයාගේ බොඩි ටයිප් එක අපි කොහොමද හොයාගන්නේ කියලා. ඉතින් ඔයා ප්‍රධාන වශයෙන් අවධානය දෙන්න ඕන ඔයාගේ උර හිස් වලට, ඔයාගේ බස්ට් එක, ඔයාගේ ඉන සහ ඔයාගේ හිප්ස් වලට. ඔයා එකටම මෙෂරින් ටේප් එකක් පාවිච්චි කරලා ඔයාගේ උර හිස් වල ප්‍රමාණය මැනලා කොලයක ලියා ගන්න. ඒ වගේම ඔයාගේ බස්ට් එකෙත් පළල්ම හරියෙන් මැනලා කොලයක ලියා ගන්න. වගේම ඔයාගේ ඉන සහ ඔයාගේ හිප්ස් වලත් පළල්ම කොටස මැනලා කොලයක ලියා ගන්න. බොඩි ටයිප් එක තමයි රෙක්ටැන්ගල් බොඩි ටයිප් එක. රෙක්ටැන්ගල් බොඩි ටයිප් එකක් තියෙන ඔයාගේ උර හිස්, බස්ට් එක, හිප්ස් වගේම ඔයාගේ වේස්ට් එක ඔක්කොම එක සමාන එක ළඟ යන අගයක් තමයි තියෙන්නේ. ඉතින් ඔයාගේ මේ රෙක්ටැන්ගල් හැඩය නිසා ඔයාට ගොඩක් දුරට කර්ව්ස් පිහිටන්නේ නැහැ. කර්ව්ස් අඩු වශයෙන් තමයි තියෙන්නේ. ඒ වගේම ගොඩක් උස සහ කෙට්ටු වගේ මෙන්න මේ බොඩි ටයිප් එක තියෙනවා. වගේම ගොඩක් ඇත්ලටික් කරන අයගෙත් මේ බොඩි ටයිප් එක තියෙනවා මම දැකලා තියෙනවා. ඒ වගේම ඔයාට ස්මෝල් බස්ට් එකක් සහ බට් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයාට මේ රෙක්ටැන්ගල් ෂේප් එක නැති කරලා දාන්න නම් ඔයාට පුළුවන් ප්‍රධාන වශයෙන් ඔයාගේ ඉනට හොඳ ඩෙෆිනිෂන් එකක් දෙන්න. ඔයාගේ ඉන ફોකස් කරන්න. ඉතින් ඔයාට මේකට පුළුවන් බෙල්ට්ස් පාවිච්චි කරන්න. ඩාර්ක් කලර් බෙල්ට් එකක් ඔයාගේ මේ වේස්ට් ඒරියා එක හරියට ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාට ගැළපෙන නෙක් ලයින්ස් ගැන කතා කරද්දී ඔයාට මේ V නෙක් ලයින් එක, එහෙම නැත්නම් ස්වීට් හાર્ට් නෙක් ලයින් එක සහ ඕෆ් ෂෝල්ඩර්ස් කියන නෙක් ලයින්ස් ගොඩක්ම හොඳින් ගැළපෙනවා. ඔයා මග හරින්න ඕන මේ කොටු හැඩයට තියෙන නෙක් ලයින් සහ ඒ වගේම මේ කෙලින් අතට ස්ට්‍රේට් නෙක් ලයින්ස් මග හරින්න ඕන. මොකද ඒ වගේ නෙක් ලයින්ස් දැම්මොත් එහෙම ඔයාව තව ටිකක් කොටු හැඩයක් කරලා පෙන්වන්න පුළුවන් කමක් තියෙනවා. ඔයාට ගැළපෙන টොප්ස් ගැන කතා කරොත් එහෙම මේ හිප් ලෙවල් එකේ ඉවර වෙන টොප්ස් ඔයාට ගොඩක්ම හොඳින් ගැළපෙනවා. ඉතින් මේ පෙප්ලම් টොප්ස් කියන්නේ ඔයාට ගොඩක් හොඳින් ගැළපෙන ඔප්ෂන් එකක්. වගේම රෆල් টොප්ස් සහ බෙල්ටඩ් টොප්ස් වලට ඔයාට ගොඩක්ම හොඳින් ගැළපෙනවා. ඉතින් උඩ හරිය හොඳ ඩීටේලින් එකක් තියෙන টොප්ස් වලට යන්න ඒවා ඔයාට ගොඩක්ම හොඳින් ගැළපෙනවා. ඔය මග හරින්න ඕන දෙයක් තමයි මේ ක්‍රොප් টොප්ස් කියන්නේ. මොකද ක්‍රොප් টොප්ස් ඉවර වෙන්නේ ඔයාගේ ඉන ගාවින් නිසා. ඉන ගාවින් ඉවර වෙන දේවල් අඳින්න එපා. මොකද එතකොට ඔයාගේ ඉන ගාවට අපිට හැඩයක් ගන්න අමාරුයි. තවත් කොටු හැඩයක් තමයි ඔයාගේ ඉන හරියෙන් අපිට පෙන්වන්නේ. ඔයාට ගැළපෙන ස්කර්ට් ගැන කතා කරොත් එහෙම ඔයාට මේ ලේයර්ඩ් ස්කර්ට් ගොඩක් ලස්සනයි. ඒ වගේම ප්ලීටඩ් ස්කර්ට් සහ මේ ෆ්ලෙයර් එකක් එන ස්කර්ට්ස් ඔයාට ගොඩක්ම හොඳින් ගැළපෙනවා. ඉතින් ස්කර්ට් ගද්දිත් පල්ලෙහා කොටසට හොඳ බ්‍රයිට් කලර් එකකින් වගේ නැත්තම් printed material එකක් තියෙන ස්කර්ට්ස් යන්න ඒවා හොඳ වොලියුම් එකක් ඔයාට පල්ලෙහා කොටසට ඇඩ් කරගන්න පුළුවන්. ඔයාට ගැළපෙන ඩ්‍රෙසස් ගැන කතා කරොත් එහෙම ඔයාට මේ high waist definition එකක් තියෙන ඕනම ඩ්‍රෙස් ටයිප් එකකට යන්න පුළුවන්. උදාහරණයක් විදිහට මේ belted dresses එහෙම නැත්නම් wrap dresses කියන්නේ ඔයාට යන්න පුළුවන් ගොඩක් හොඳ ඔප්ෂන් එකක්. ඒ වගේම ඔයා අඳින ඕනම ඩ්‍රෙස් එකකට බෙල්ට් එකක් ඇඩ් කරන එකෙන් ඔයාට ඒ ඩ්‍රෙස් එකේ ෂේප් එක වෙනස් කර ගන්න පුළුවන්. දෙවෙනි බොඩි ෂේප් එක තමයි pear බොඩි ෂේප් එක. ඉතින් pear බොඩි ෂේප් එකක් තියෙන ඔයාගේ පල්ලෙහා කොටස තමයි මේ හිප් සහ thighs වල තමයි විශාල වශයෙන් බර තියෙන්නේ. ඒ වගේම ඔයාගේ උර හිස් සහ ඔයාට බස්ට් එක පොඩියට තමයි පිටලා තියෙන්නේ. ඉතින් මේක නිසා ඔයාට හරිම ලස්සන කර්ව් එකක් තියෙනවා. හොඳ ඩිෆයින් වෙච්ච ඉනක් තියෙනවා ඔයාට. ඒ වගේම ඔයාගේ බර වැඩි වෙද්දීකටම ඔයාගේ මේ පල්ලෙහා කොටසේ තමයි හිප් සහ thighs වල තමයි බර වැඩි වෙන්නේ. ඉතින් ඔයා ප්‍රධාන වශයෙන්ම ફોකස් කරන්න ඕන ඔයාගේ උඩ කොටස. මොකද ඔයාගේ පල්ලෙහා කොටස ටිකක් හෙවි ගතියට තියෙන නිසා අර බැලන්ස් වෙන්නේ නැහැ ඔයාගේ උඩ සහ පල්ලෙහා කොටස. ඉතින් ඒක නිසා ඔයාගේ පල්ලෙහා කොටසට එන ඇටෙන්ෂන් එක එතනින් අයින් කරලා අපි ඒක උඩ කොටසට දෙන්න ඕන. වගේම ඔයාගේ මේ ලස්සන ඩිෆයින් වෙච්ච කර්ව්ස් වලට දෙන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ chest එක lift කරන්න push up bras අඳින්න. ඒ වගේම ඔයාගේ මේ ඉන හංගන විදිහේ boxy type ඇඳුම් අඳින්න එපා. සහ ඔයාට උඩ කොටසට හොඳ volume එකක් දෙන්න පුළුවන් මේ bright colors එහෙම නැත්නම් printed material එකෙන් තියෙන tops අඳින්න. ඒ වගේම ඔයාගේ පල්ලෙහා කොටසට dark color එකකින් යන්න. ඒ වගේම මේ skinny tight විදිහට තියෙන දේවල් පල්ලෙහා කොටසට අඳින්න එපා. මොකද තවත් attention එකක් ඔයාගේ මේ පල්ලෙහා කොටසට ඒකින් ලැබෙනවා. ඔයාලට ගැළපෙන නෙක් ලයින්ස් ගැන කතා කරොත් එහෙම ඔයාගේ මේ ෂෝල්ඩර් සහ බස්ට් ඒරියා එක ටිකක් පළල් කරලා පෙන්වන්න ඕන නිසා පළල් නෙක් ලයින්ස් වලට ඔයාට යන්න පුළුවන්. උදාහරණයක් විදිහට මේ ඕෆ් ෂෝල්ඩර් එහෙම නැත්නම් මේ ස්ට්‍රේට් හැඩයට තියෙන නෙක් ලයින්ස් වලට ඔයාට යන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාට උඩ කොටසට තව හොඳ වොලියුම් එකක් දෙන්න පුළුවන් මේ ලේස් එහෙම නැත්නම් රෆල්ස් එහෙම නැත්නම් මේ කොලර්ස් තියෙන ඩීටේලින් තියෙන টොප්ස් ඇඳුත් එහෙම තවත් හොඳ වොලියුම් එකක් උඩ කොටසට ගන්න පුළුවන්. ඔයාට ගැළපෙන টොප්ස් ගැන කතා කරොත් එහෙම මේ බ්‍රයිට් කලර් টොප්ස් සහ පැටර්න්ස් ගියපු බෝල් පැටර්න්ස් ගියපු টොප්ස් ඔයාට ගොඩක්ම හොඳින් ගැළපෙනවා. ඒ වගේම මේ හරහා අතට ඉරි තියෙන තිරස් අතට ඉරි තියෙන টොප්ස් ගන්න ඒවත් හොඳ වොලියුම්
එකක් ඔයාගේ උඩ කොටසට ගන්න පුළුවන් වගේම crop tops ඔයාලට ගොඩක් හොඳින් ගැලපෙනවා. සහ ඔයා උඩ කොටස අඳිද්දි টොප් එක අඳිද්දි ඔයාලට පුළුවන් ඒක ස්කර්ට් එකට හරි ට්‍රවුසර් එකට හරි යට කරලා අඳින්න. ඒකත් ඔයාලට ගොඩක්ම හොඳින් ගැලපෙනවා. ඔයාගේ උඩ කොටසට හොඳ වොලියුම් එකක් ගන්න පුළුවන් තව ක්‍රමයක් තමයි මේ ජැකට්ස් අඳින එක. ඉතින් ජැකට්ස් වලත් මේ crop jackets වගේ අඳිනවා නම් ඉන ගාවෙන් ඉවර වෙන ජැකට්ස් අඳිනවා නම් ගොඩක් හොඳයි. බස්ට් එකට සහ ෂෝල්ඩර්ස් වලට හොඳ වොලියුම් එකක් ඇඩ් වෙනවා වගේම ඔයාගේ ඉන ලස්සනට කර්ව් එකක් තියෙන බවක් ඒකෙන් පෙන්වන්න පුළුවන්. ඉතින් ඔයාලට ගැලපෙන පෑන්ට්ස් ගැන කතා කරොත් එහෙම මේ high waist එහෙම නැත්නම් mid waist pants ඔයාලට ගොඩක්ම හොඳින් ගැලපෙනවා. lower waist එකක් තියෙන pants වලට යන්න එපා. තවත් පල්ලෙහා කොටසට ලොකු attention එකක් ඔයාලට ඒකෙන් එනවා. ඒ වගේම ඔයාගේ pants වල dark colors simple materials තියෙන pants වලට යන්න. එතකොට ලොකු attention එකක් ඔයාගේ පල්ලෙහා කොටසට යන්නේ නැහැ. ඉතින් ඔයාලට මේ skinny fit වලින් ඈත් වෙන්න වෙනවා. ඒ වගේම මේ දෙපැත්තේ ඔයාගේ buttons තියෙන වගේ detailing ගියපු pants වලින් අයින් වෙන්න. ඔයාලට වඩාත්ම හොඳින් ගැලපෙනවා මේ boot cut pants සහ flare pants සහ straight pants. ඒ වගේම high rise තියෙන ඕනම pant එකක් ඔයාලට හොඳින්ම ගැලපෙනවා. ඔයාලට ගැලපෙන dresses ගැන කතා කරොත් එහෙම ඔයාගේ මේ ඉනට හොඳ definition එකක් දෙන dresses තමයි ඔයාලට වඩාත්ම හොඳින් ගැලපෙන්නේ. මේ wrap dresses එහෙම නැත්නම් A-line dresses, empire waist dresses සහ flare dresses කියන්නේ ඔයාලට යන්න පුළුවන් ගොඩක්ම හොඳ options. ඉතින් ඒ වගේම තමයි මේ ඝනකම් fabrics වලිනුත් ඈත් වෙනවා නම් හොඳයි වගේම ඔයාගේ ඉන හංගන විදිහේ gown වලට යන්න එපා. මේ straight cut එකක් වගේ තියෙන gown ඔයාලට එච්චරම ගැලපෙන්නේ නැහැ. මොකද තව පල්ලෙහාක් කොටස විශාල කරලා පෙන්වන්න පුළුවන් කමක් තියෙනවා ඒකට. තුන්වෙනි body type එක තමයි hourglass body type එක. ඉතින් ඔයාගේ shoulder සහ hips එක සමාන අගයක් තමයි ගන්නෙ. ඒ වගේම ඔයාගේ ඉන පොඩියට තියෙන වගේම ඔයාගේ ඉන හොඳ define වෙච්ච waist එකක් තමයි ඔයාට තියෙන්නේ. ඒ වගේම ඔයාගේ thighs ටිකක් ලොකුවට තමයි තියෙන්නේ සහ ඔයාගේ ශරීරයේ බර වැඩි වෙද්දී එක තැනක් කියලා නෑ. ඔයාගේ ශරීරයේ හැම තැනකම බර වැඩි වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ hourglass body type එකක් තියෙන ඔයාට ගොඩක් options වලට යන්න පුළුවන්. මොකද ගොඩක් styles ඔයාට හොඳින්ම match වෙනවා. ඉතින් hourglass body type එකක් තියෙන ඔයාට මේ wrap tops එහෙම නැත්නම් belted tops ගොඩක්ම හොඳින් ගැලපෙනවා. සහ මේ high waist skirts සහ high waist pants කියන්නේ ඔයාට යන්න පුළුවන් ගොඩක්ම හොඳ options. high waist ඕනම option එකකට ඔයාට යන්න පුළුවන් වගේම මේ pencil skirt කියන්නේත් ලස්සනට ඔයාගේ curves පෙන්වන්න පුළුවන් තවත් ක්‍රමයක්. ඔයාට මේ body hugging dresses තමයි ගොඩක්ම හොඳින් ගැලපෙන්නේ වගේම මේ bodycon dresses උත් ඔයාට ගොඩක්ම ලස්සනයි. fit and flare dresses වගේම wrap dresses කියන්නේ ඔයාට යන්න පුළුවන් ගොඩක් හොඳ options. accessories ගැන කතා කරොත් එහෙම ඔයාලට මේ belts කියන්නේ හොඳ option එකක්. මොකද ඔයාගේ natural curves තමයි තියෙන්නේ. ඉතින් මේ natural curves තවත් emphasize කරලා පෙන්වන්න පුළුවන් මේ belt එකක් add කරන එකෙන්. හතරවෙනි body type එක තමයි apple body type එක. ඉතින් apple body type එකක් තියෙන ඔයාගේ large bust එකක් සහ full mid section එකක් තමයි තියෙන්නේ. ඔයාගේ වැඩිපුරම ශරීරයේ බර තියෙන මෙන්න මේ mid section එකේ. ඉතින් ඒ වගේම ඔයාගේ ශරීරයේ බර වැඩි වෙද්දී මේ tummy area එකේ තමයි බර වැඩි වෙන්නේ. ඉතින් ඔයාගේ මේ mid section එකට එන attention එක එතනින් අයින් කරලා එක්ක ඔයාගේ bust එක එහෙම නැත්නම් legs වලට අපිට දෙන්න වෙනවා. ඔයාගේ upper body එක balance කරන්න නම් curves එහෙම නැත්නම් හොඳ fullness එකක් දෙන ඇඳුම් පල්ලෙහා කොටසට අපිට ඔයාට තෝරගන්න වෙනවා. ඔය ඇඳුම් තෝරගද්දී straight එහෙම නැත්නම් මේ ලාවට fit වෙන fabrics වලට යන්න. මොකද අනවශ්‍ය බරක් එතකොට ඔයාගේ mid section එකට එන්නේ නැහැ. ඉතින් මේ ඉන ගාවින් බෙදිලා යන ඇඳුම් ඔයාට ගොඩක්ම හොඳින් ගැලපෙනවා. ඒ වගේම ඔයාගේ ඉන ගාවට ඔයාට පුළුවන් dark color එකක් හඳින්න එහෙම නැත්නම් dark belt එකක් ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාගේ මේ ඉන ගාවට mid section එකට bright colors ඒ වගේම patterns ගියපු ඇඳුම් අඳින්න එපා. මොකද ඒ හරිය එතකොට තවත් highlight කරලා පෙන්වන්න සහ පළල් කරලා පෙන්වන්න පුළුවන් කමක් තියෙනවා. ඔයාට මේ V neckline එකට යන්න පුළුවන්. මොකද ඒකෙන් ඔයාගේ මේ chest area එක open වෙන නිසා මේ mid section එකට යන attention එක උඩ කොටසට එනවා. ඉතින් ඔයාට මේ strapless විදිහට neckline එක දාන්න පුළුවන්. ඒ වගේම square හැඩයට තියෙන neckline සහ sweetheart neckline උත් ඔයාට වඩාත්ම හොඳින් ගැලපෙනවා. ඉතින් ඔයාට ගැලපෙන tops ගැන කතා කරොත් එහෙනම් මේ attention එක bust එකට සහ shoulders වලට යන tops ඔයාට ගොඩක්ම හොඳයි. ඉතින් wrap tops කියන්නේ ඔයාට යන්න පුළුවන් ගොඩක් හොඳ option එකක්. ඉතින් ඒ වගේම තමයි ඔයා අඳිද්දි මේ top එක ඔයාගේ පල්ලෙහා කොටසට bottom එකට යට කරලා අඳින්න එපා. ඔයාට ගැලපෙන pants ගැන කතා කරොත් එහෙනම් මේ high waist pants වලට යන්න එපා. මොකද ඔයාගේ මේ tummy area එක තවත් highlight කරලා පෙන්වන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් මේ low rise එහෙම නැත්නම් mid rise වගේ තියෙන pants වලට යන්න waist band එකක් එක්ක යනවා නම් තවත් හොඳයි. ඉතින් dark color jeans වලට යනවා නම් ගොඩක් හොඳයි. මොකද ඔයා bright colors වගේ detailings patterns තියෙන වගේ ඒවට ගියොත් එහෙම ලොකු attention එකක් මේ පල්ලෙහා කොටසට යන්න පුළුවන්. වැදගත්ම කාරණයක් තමයි මේ skinny legs avoid කරන්න. මොකද කකුල් කෙට්ටුවට පෙනෙද්දී මේ උඩ කොටසට ලොකු ඔය විශාල කරලා පෙන්වන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් ඔයාලට ගැලපෙන dresses ගැන කතා කරොත් එහෙම මේ A-line dresses එහෙම නැත්නම් wrap dresses ඔයාලට ගොඩක්ම හොඳයි. මොකද ඔයාගේ chest එක පොඩ්ඩක් lift කරලා එකකින් පෙන්නනවා. ඉතින් ඔයාගේ ඉනේ කෙට්ටුම හරියට ඔයාලට belt එකක් use කරන්න පුළුවන්. medium සහ ඒ වගේම ටිකක් පළලට තියෙන belts ඔයාලට use කරන්න පුළුවන්. tight fit dresses වලට යනවට වඩා straight cut එකක් තියෙන flowy dresses ඔයාලට වඩාත්ම හොඳින් ගැලපෙනවා.
පස්වෙනි body type එක තමයි inverted triangle body type එක. ඉතින් ඔයාගේ shoulders හරිම පුළුල්. හොඳ broad shoulders තමයි ඔයාට තියෙන්නේ. ඉතින් ඒ වගේම ඔයාගේ hips පටු නිසා ඔයාගේ ඉන්නටත් ලොකු definition එකක් එන්නේ නැහැ. ඒ වගේම ඔයාගේ ශරීරයේ බර වැඩි වෙද්දී මේ උඩු කොටස තමයි ඔයාගේ බර වැඩි වෙන්නේ. ඉතින් ඔයාගේ මේ පළල් උරහිස් සහ පපුව අපි මේ පටු lower body එකත් එක්ක balance කරලා තමයි ඇඳුම් අඳින්න ඕනේ. ඉතින් ඔයාගේ hips වලට හොඳ curve එකක් වගේම ඔයාගේ ඉන්නට හොඳ definition එකක් දෙන විදිහට ඇඳුම් තමයි පල්ලයක් කොටසට අපි තෝරගෙන අඳින්න ඕනේ. ඔයාගේ ඉන්නට හොඳ definition එකක් දෙන ඇඳුම් තමයි ඔයා අඳින්න ඕන. ඉතින් ඒ වගේම තමයි මේ skinny tight trousers වගේ දේවල් වලින් ඔයා වැළකෙන්න ඕන. මොකද පල්ලයක් කොටස තවත් පොඩි කරලා පෙන්නන එකෙන් උඩ කොටස තවත් විශාල කරලා පෙන්වන්න පුළුවන්. ඔයාට ගැලපෙන necklines ගැන කතා කරොත් එහෙනම් මේ deep neckline තමයි ඔයාට වඩාත්ම හොඳින් ගැලපෙන්නේ. V neckline සහ U neckline ඔයාට යන්න පුළුවන් ගොඩක්ම හොඳ options. ඒ වගේම ඔයා avoid කරන්න ඕන ඔයාගේ උරහිස් තවත් පළල් කරලා පෙන්වන necklines වලට. උදාහරණයක් විදිහට මේ off shoulder එහෙම නැත්නම් මේ square headed තියෙන neckline සහ මේ straight headed තියෙන necklines මග හරින්න. ඔයාට ගැලපෙන tops ගැන කතා කරොත් එහෙනම් මේ උරහිස් වල පළල් ගතිය අඩු කරන වගේම ඔයාගේ ඉන්නට හොඳ definition එකක් දෙන tops වලට තමයි ඔයා යන්න ඕනේ. ඉතින් wrap tops කියන්නේ ඔයාට යන්න පුළුවන් ගොඩක් හොඳ option එකක් වගේ. මේ ඉන ගාවින් හොඳ flare එකක් එන tops එක ඔයාට වඩාත්ම හොඳින් ගැලපෙනවා. hip line එකට වගේ තියෙන tops තියෙනවා නම් වඩාත්ම හොඳයි. ඉතින් ඔයා හැම වෙලේම මේ පල්ලෙහාට අඳිනවට වඩා dark color එකක් උඩ කොටසට අඳින්න මතක තියාගන්න. එතකොට හොඳ balance එකක් ඔයාගේ outfit එකෙන් ඔයාට අරගන්න පුළුවන්. ඉතින් ඔයාට ගැලපෙන pants trousers ගැන කතා කරොත් එහෙම ඔයාගේ පල්ලෙහා කොටසට ඔයාගේ leg line එකට හොඳ volume එකක් දෙන styles වලට ඔයාට යන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ bright සහ light color pants ඔයාට පල්ලෙහා කොටසට අඳින්න පුළුවන්. ඉතින් ඒකෙන් හොඳ attention එකක් ඔයාට ඔයාගේ legs වලට ගන්න පුළුවන් වගේම detailings ගියපු pocket සහ patterns තියෙන වගේ දේවල් පල්ලෙහා කොටසට අඳින්න පුළුවන්. ඒකත් ඔයාට වඩාත්ම හොඳින් ගැලපෙනවා. ඔයා slim fit අඳින්න කැමති කෙනෙක් නම් ඔයාට පුළුවන් මේ straight leg තියෙන pants වලට යන්න. skinny legs තියෙන pants වලට වඩා ඒක වඩාත් හොඳින් ඔයාව balance කරන්න පුළුවන් කමක් තියෙනවා. ඔයාට ගැලපෙන ස්කර්ට් ගැන කතා කරොත් එහෙම ඔයාගේ hips වලට හොඳ volume එකක් දෙන වගේම ඔයාගේ shoulders හොඳින් balance කරන ස්කර්ට් වලට තමයි ඔයා යන්න ඕන. hip එකෙන් හොඳ flare එකක් එන ස්කර්ට් ඔයාට වඩාත්ම හොඳින් ගැලපෙනවා. ඉතින් A-line skirt, pleated skirt වගේම හොඳ layers වගේ ගොඩක් තියෙන skirts ඔයාට වඩාත්ම හොඳින් ගැලපෙනවා. ඔයාගේ පල්ලෙහා කොටසට volume එක ගන්න පුළුවන් තවත් හොඳ ක්‍රමයක් තමයි ඔයා skirt අඳිද්දී මේ හොඳ bright light වගේම හොඳ patterns ගෙපු detailing තියෙන skirt අඳින්න. එතකොට හොඳ අවධානයක් ඔයාට පල්ලෙහා කොටසට ගන්න පුළුවන් වගේම ඔයා skirt අඳිද්දී මේ fit වෙන skirt අඳින්න එකෙන් මග හරින්න. මොකද පල්ලෙහා කොටස එකෙන් තවත් අඩු කරලා පෙන්වන්න පුළුවන්. ඉතින් ඔයාට ගැලපෙන dresses ගැන කතා කරොත් එහෙනම් මේ hips වලට හොඳ volume එකක් දෙන dresses තමයි ඔයාට වඩාත්ම හොඳින් ගැලපෙන්නේ. ඉන්න හරියෙන් හරි එහෙම නැත්නම් ඔයාගේ hip area එකෙන් හරි හොඳ flare එකක් එනවා නම් ඒක වඩාත්ම හොඳයි. ඉතින් මේ A-line dresses කියන්නේ ඔයාට යන්න පුළුවන් ගොඩක් හොඳ option එකක්. ඉතින් මේ belts වලින් ඔයාට පුළුවන් ඉනට හොඳ definition එකක් දෙන්න වගේම ඔයාගේ dress එකේ පල්ලෙහා කොටස හොඳ patterns ගියපු detailing ගියපු විදිහට තියෙනවා නම් තවත් හොඳයි. වගේම හොඳ light color එකකින් තියෙනවා නම් ගැලපෙනවා. මොකද ඔයාගේ මේ පළල් උරහිස් එක එතකොට හොඳට පල්ලෙහා කොටස balance වෙලා එනවා. ඉතින් මේ strapless dresses කියන්නේ ඔයාට යන්න පුළුවන් ගොඩක් හොඳ option එකක් ඔයාගේ shoulders පෙන්නන්න. ඉතින් මතක තියාගන්න ඔයා strapless dresses අඳිනවා නම් එහෙම ඔයාගේ පල්ලෙහා කොටසට හොඳ volume එකක් දෙන්නත් මතක තියාගන්න. ඉන්නට හොඳ definition එකක් ආව wide leg jumpsuit කියන්නේ ඉතින් ඔයාට යන්න පුළුවන් ගොඩක් හොඳ option එකක්. ඉතින් මම හිතනවා body types ගැන ඔයාට යම්කිසි අවබෝධයක් වීඩියෝ එක හරහා ලැබෙන්නේ නැති කියලා. ඉතින් ආදරෙන් මතක් කරනවා මගේ channel එක subscribe කරලා නැත්නම් තවම ඔයාට පුළුවන් පල්ලෙහා තියෙන subscribe button එක click කරන්න. එහෙමනම් මේ වගේම කතා බහකින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.